ඇත්තටම මේ ඉස්සර නම් අපි ෆොටෝ කරගන්න වෙඩින් එකක් හරි උත්සව අවස්ථාවකදී අපි හැම තැනටම යන්න ඕනේ. ඒ කියන්නේ DJ එකක් තෝරගන්න ඕනේ. එතකොට සිං කරන්න මේ කවුරු හරි ආටිස්ට් ලෙනවන ඒකට මේ බැක් කරන්න මියුසික් බෑන්ඩ් එකක් තෝරගන්න ඕනේ. ඊට පස්සේ වෙඩින් එකට දැන් ෆොටෝස් තෝරගන්න ඕනේ. ඉතින් ওই වගේ ගොඩාක් දේවල් දැන් පහසුවක් වෙලා තිනවා මං හිතන්නේ බියොන්ස් එන්ටර්ටේන්මන්ට් ආයතනෙන් ඒ වගේම ශ්‍රීනද රේඩියෝ channel එකෙන්. ඉතින් මම හිතනවා මේක කලාතුරකින් හම්බෙන chance එකක් හැමෝටම විශේෂයෙන් couples මේ wedding couple වලට. ඒ වගේම දැන් අපිට මේ wedding couple කිව්ව වගේම අපිට උනම් මගේ birthday එක උනම් මේ පොඩි ළමයිගේ big girl party ඕන පාටි එකකට දැන් මේ වගේ දෙයක් තියෙන එක ලොකු chance එකක් කියලා තියෙනවා. එක එක තැන්වලට ගිහිල්ලා අර වැඩේට කෑමට කවුද හොඳ ඔය වගේ හොයන්න අවශ්‍ය නැහැ. ෆොටෝ ෆොටෝස් වලට වීඩියෝ වලට කවුද අවශ්‍ය. ඉතින් ඒක හොයන්න අවශ්‍ය නැහැ. මං හිතන්නේ මේක ලොකු chance එකක් කියලා තියෙනවා බියොන්ස් එන්ටර්ටේන්මන්ට් ආයතනයේ සහ ශ්‍රීනද. ඉතින් මං ඒගොල්ලන්ට හෘදයාංගම සුභපතනවා මේ වැඩේ සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා. මම මුතු තරංගා.